හැමෝටම සුබ දවසක්. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද රුපියල් 60න් GB 30ක් 40ක් නැත්නම් 50ක් නැත්නම් ඊට වඩා වැඩි ගාණක් ගන්න කියලා. හරි සේරම ගනින් ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. හරි අපි එහෙනම් දැන්ම වීඩියෝ එකට යමු. ඇත්තටම මේක රුපියල් 60ක් දාලා ගන්න පැකේජ් එකක්. මේ පැකේජ් එකේට GB 30ක් 40ක් 50කට වඩා වැඩි ගාණක් ඔයාලට ගන්න පුළුවන්. ෆිල්ම්ස්, වීඩියෝ, මියුසික් වගේ දේවල් ඔන්ලයින් බලන්න නැත්නම් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඕන දෙයක් ගන්න හැකියාව තියෙනවා. හරි අපි වැඩි කතා කරන්න නැතුව එහෙනම් බලමු මේ කොහොමද කරන්න කියලා. ඔයාලා මුලින්ම යන්න ඕනේ Play Store එකට. Play Store එකට ගිහලා මෙහෙම සර්ච් කරන්න ඕනේ. හරි අපි මෙහෙම මෙහෙම සර්ච් කරගන්න ඕනේ data mart කියලා. දැන් මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මම මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා ඕපන් කරගන්නම්. හරි මේක ඕපන් කරගත්තාම මෙහෙම තමයි ඉන්ටර්ෆේස් එක පේන්නේ. ඔයාලට මෙහෙම time blast plan කියලා තියෙනවා. ඔයාලා ඒකට යන්න ඕනේ. ගිහිල්ලා තියෙනවා 5 hours ගිහිල්ලා ඒකට බලන්න ඕනේ. බලන්න මේකේ තියෙනවා මේකේ මෙගාබයිට් 500යි. ඊපස්සේ 12 hours තියෙනවා GB 1.5. ඊපස්සේ 4 hours කෙනෙකුට ගිහලා බලන්න 1.5 GB. එතකොට ඒ සේරටම ලිමිට් එකක් තියෙනවා. බලන්න මේකට ගිහලා බලන්න මේක කිසිම ලිමිට් එකක් නැහැ. පැය 3යි රුපියල් 60ට. මම මේක පෙන්නන්නම් කොහොමද මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්නේ කියලා. මම මුලින්ම මෙතන වගේ සර්ච් නම්බර් එක දෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලගේ මොබිටෙල් නම්බර් එක මෙතන ටයිප් කරන්න ඕනේ. මේ නම්බර් එකම ඔයාලා එතන ටයිප් කරලා ඔයාලා account balance එකෙන් නම් දෙන්න account balance එකේ credit card එකෙන් නම් දෙන්න credit card එකේ කියලා මෙතන ටයිප් කරගන්න ඕනේ. දීලා ඇක්ටිවේට් වෙන්න ඕනේ. මම මෙතන නම්බර් එකක් දීලා නැති හින්දා ඇක්ටිවේට් වෙන්නේ නැහැ. හරි යන්න එහෙමයි මේක ඇක්ටිවේට් කරගන්නේ. ඔයාලා මේක ඇක්ටිවේට් කරගත්තාම මැසේජ් එකේ හරි අදට එහෙනම් වීඩියෝ එක ඉවරයි. ආයෙ මගේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න ඔයාලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරන්න. ඒකේ all බටන් එක ක්ලික් කරන්න. හරි හැමෝටම සුබ දවසක්.